දවසක් වගේ කෙටි කාලෙකින් 1xBet agent එකක් ගන්න කොහොමද කියලා අද අපි බලමු. මුලින්ම මං ඔයාලට කියලා දෙන්නම් මේ ඇප් එක වැඩ කරන්නේ කොහොමද කියලා. ඇප් එක ගැන පොඩි විස්තරයක් කියලා මං ඔයාලට ඒජන්ට් එක ගන්න කොහොමද කියලා කියලා දෙන්නම්. මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් top up account කියලා කොළ පාට බටන් එකක් තියෙනවා. මේ බටන් එක ඔබලා ඔයාට අවශ්‍ය කෙනාගේ ID එක ටයිප් කරලා මෙතනින් ඔයාට ලේසියෙන්ම ඔයා කැමති account එකකට ඩිපොසිට් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට රතු පාටින් withdraw කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේකෙන් ඔයාලට සරලව ලේසියෙන්ම withdrawal එකක් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේක තමයි මේ ඇප් එකේ තියෙන ඔප්ෂන් දෙක. මේ ඔප්ෂන් දෙක පාවිච්චි කරලා ඔයාලට ලේසියෙන්ම මුදල් උපයන්න පුළුවන්. දැන් මං ඔයාලට කියලා දෙන්නම් මේ ඒජන්ට් එක ගන්න ඔයාලට මොනවද කරන්න ඕනි කියලා. මුලින්ම ඔයාලට මං පල්ලෙහා WhatsApp නම්බරයක් දාලා දෙනවා. ඒ WhatsApp නම්බරයට ඔයාලා මැසේජ් එකක් දාන්න. මැසේජ් එකක් දාලා මං දැන් පෙන්නන හැම දෙයක්ම ඔයාලා ඒ WhatsApp number එකට WhatsApp කරන්න. මුලින්ම ඔයාලා ඔයාලගේ ලොකේෂන් එකට අදාළ අංකය හොයාගන්න ඕනේ. ඒකට ඔයාලා මුලින්ම යන්න ඕනේ ඔයාලගේ Google Map එකට. Google Map එකට ගිහිල්ලා GPS on කරගත්තාම ඔයා ඉන්න තැන හරියටම මේ විදිහට පෙන්නනවා. ඔයා මෙතෙන්ට මාක් එකක් දාගන්න ඕන. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන ඔබාගෙන ඉඳපුවම මේ විදිහට මාක් එකක් දාගන්න පුළුවන්. ඔයා ඉන්න තැනින් හරියටම මාක් එක දාගන්න. එතකොට ඔයාට උඩින් බලා ගන්න පුළුවන් සර්ච් බාර් එකේ මේ විදිහේ අංකයක් තියෙනවා. ඔයා මේ අංකය කොපි කරගන්න. අංකය කොපි කරගෙන ඔයාට කරන්න තියෙන්නේ මං අර කලින් දීපු WhatsApp number එකට මේ අංකය WhatsApp කරන්න. ඒ වගේම තමයි ඔයාගේ සම්පූර්ණ නම, ඔයාගේ පළාත, ඔයාට ළඟම ටවුන් එක වගේම ඔයාගේ ලිපිනයත් මේ විදිහට ඔයා ටයිප් කරලා එවන්න ඕනේ. ඒ වගේම අර කලින් අපි Google Map එකෙන් ගත්ත කෝඩ් එකත් එවන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාගේ ID එකේ ෆොටෝස් දෙකක් සහ ඔයා ID එක අතේ තියන් ඉන්න ෆොටෝ එකකුත් මේකට ඕනේ. ඉතින් ඔයාලා මේ වගේ මේ ටික දුන්නට පස්සේ ඔයාගේ අතේ USDT 50ක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා අතේ රුපියල් 15,000ක් හෝ ඊට වැඩි මුදලක් තියෙන්න ඕනේ. එතකොට තමයි ඔයාට මේ ඒජන්ට් එක ගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් දෙයක් කියන්න ඕනේ. කලින් නම් අපිට ලේසියෙන්ම 1xBet එකෙන් ඒජන්ට් එකක් ගන්න පුළුවන් චාන්ස් එක තිබ්බ Telegram bot කෙනෙක් හරහා. ඉතින් මේ වෙනකොට ඒ චාන්ස් එක නැති වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට ඒජන්ට් එකක් ගන්නවා නම් ඔයාට ඩිපොසිට් එකට 4%ක් වගේම විඩ්‍රෝවල් එකට 2%ක් තමයි හම්බෙන්නේ. ඉතින් මේක කරනවා නම් අනිවාර්යෙන් වයස අවුරුදු 18 වැඩි වෙන්න ඕනේ. 18 වැඩි ඕනම කෙනෙකුට මේ විදිහට ඔයාට ඒජන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් කැමති අය ඉන්නවා නම් අනිවාර්යෙන් මේ WhatsApp number එකට WhatsApp message එකක් දාලා සෙට් වෙන්න.